හායි යාළුවනේ, අපි මෙන්න ඇවිල්ලා තියෙනවා ප්‍රයිවට් පූල් එකක් එක්ක තියෙන ප්‍රයිවට් විලා එකකට. මේක ඩවුන් සවුත් වල ආරා ප්ලේස් බූස්ස. ඕනෙම කෙනෙකුට ඇවිල්ලා බය නැතුව ඔයාලගේ ෆ්‍රී ටයිම් එක ලස්සනට ගත කරන්න මේක හොඳ තැනක්. හොඳටම රෙකමන්ඩ් කරන්න පුළුවන්. එන්න අපි යමු ගිහින් බලන්න කොහොමද ඇතුළ කියලා. මේ තියෙන්නේ අපේ බෙඩ් ස්පේස් එක. හරිම ලස්සනට පිළිවෙලට තියෙනවා. මාර කම්ෆර්ටබල්. ඇත්තටම සර්විස් එක වුණත් හරිම ෂෝක්. අපිට හරිම ෆ්‍රෙන්ඩ්ලි හොඳ සර්විස් එකක් දෙනවා. ඔන්න ඉතින් අපි එනකොටම welcome drink එක මෙහෙම තමයි අපිට රෙඩි කරලා තිබුණේ. ලස්සන වෙල් යායක් මැද්දේ තියෙන හරිම ලස්සන ප්‍රයිවට් විලා එකක්. කපල් එකකට ඩේ අවුට් එකක් නයිට් අවුට් එකක් ලස්සනට ගත කරන්න පුළුවන්. ඔයාලගේ ලෙෂර් ටයිම් එක ලස්සනටම එන්ජොයි කරන්න පුළුවන් තැනක් තමයි මේ. මේ තියෙන්නේ අපේ බාත්රූම් එක. හරිම ක්ලීන් එකට හැමදේම හොඳට තියෙනවා. ඔන්න මේ ඉන්නේ මං. හරි. අපි යමු බලන්න අපිට දීලා තියෙන කිචන් ඒරියා එකට. මේ තමයි ඔයාලට ආරා ප්ලේස් එකේ තියෙන කිචන් ඒරියා එක. ඔයාලට මෙයාලගෙන් මෙනු එක ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ආස දේවල් මෙතන ඉඳගෙන හදාගන්නත් පුළුවන්. ලස්සනට වෙල් ආය දිහා බලාගෙන ඔයාලා කැමති ඕනම කෑමක් හදාගන්න මෙයාලා අපිට හැම ෆැසිලිටි එකක්ම දීලා තියෙනවා. හොඳ පැකේජස් වලට ඔයාලට ඇවිත් එන්ජොයි කරන්න පුළුවන් තැනක් තමයි අරා ප්ලේස් කියන්නේ. මතකයිනේ බූස්සේ තමයි තියෙන්නේ.